සුබ දවසක් හැමෝටම සුපුන් ක්‍රිෂ්මල් YouTube channel එකත් එක්ක තමයි ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. ඉතින් මේ වෙනකොට අපි දන්නවා major chords, minor chords දන්නවා. ඒ වගේම මෙතන දැන් black key වල තියෙනවා chords වර්ග දෙකක්. ඒ කියන්නේ sharp chord දෙකයි flat chord තුනයි. අපි ඒ chords පහ ගැන තමයි අද ඉගෙන ගන්න යන්නේ. ඉතින් ඒ කියන්නේ C sharp, E flat, F sharp, A flat, B flat මේ chords පහ ගැන තමයි ඉගෙන ගන්න යන්නේ. ඉතින් මේකටත් formula එකක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි major chord එකට ගත්ත formula එකම තමයි අපි මේ chords පහ හොයන්නත් ගන්නෙ. ඉතින් අපි බලමු කොහොමද මේ chords ටික හොයන්නේ කියලා. ඊට අමතරව මම කියන්න කැමතියි අද මුලින්ම මේ වැඩසටහන බලනවා නම් ඔබට පුළුවන් මුලින්ම අපි කරපු වැඩසටහන් ටික ඔක්කොම මුලින් ඉඳන් බලන්න. එහෙම බැලුවොත් මුලින් ඉඳන් සරලව වාට තේරෙනවා කීබෝඩ් එකක් ප්ලේ කරන්නේ කොහොමද කියන එක. ඉතින් අපි පාඩමට ගිහිල්ලෙමු. එතකොට මේ දැන් black key වගේක් තියෙනවා. මම ඒ ගැන තමයි අද කියලා දෙන්නේ. එතකොට එතනත් chords ටිකක් වෙනම තියෙනවා. ඒ කියන්නේ C sharp chord එක, E flat chord එක, F sharp chord එක, A flat chord එක, B flat chord එක. එතකොට C sharp, F sharp, sharp දෙකයි, E flat, A flat, B flat, flat තුනයි. ඕනනම් අපිට අනිත් පැත්තට ගන්න පුළුවන් C sharp එකට මේ පැත්තෙන් D flat. එතකොට E flat එකට මේ පැත්තෙන් D sharp. එතකොට F sharp එකට මේ පැත්තෙන් G flat. A flat එකට මේ පැත්තෙන් G sharp. B flat එකට මේ පැත්තෙන් A sharp. එහෙම ගන්නත් පුළුවන්. ඒත් අපි නියමයක් විදියට ගන්නේ C sharp, F sharp, E flat, A flat, B flat කියන එක. එහෙනම් අපි බලමු කොහොමද මේ sharp and flat වල chords හැදෙන්නේ කියලා. අපි මේකටත් formula එකක් තියෙනවා. ඔයගලන්ට මතක ඇති major chords වල තිබ්බ formula එකම තමයි මේකටත් එන්නේ. එතකොට හරි ලේසි අපි බලමු C sharp. මම මෙතනින් ඔයාලන්ට පෙන්නන්න C sharp කියන එක හැදෙන්නේ කොහොමද? 1-5-8 කියන ෆෝමියුලා එක ඔයගලන්ට මතක ඇති මේජර් chords වලටත් අපි දැම්මා. ඒ මේජර් chords ෆෝමියුලා එකම තමයි sharp and flat chords වලටත් එන්නේ. එතකොට අපි මුලින්ම බලමු කොහොමද C sharp හැදෙන්නේ කියලා. C sharp. අන්න C sharp කියන්නේ 1. ඊට පස්සේ 5. 1 2 3 4 5. 6 7 8. ඒ කියන්නේ C sharp, F, A flat කියන්නේ C sharp. C sharp, F, A flat කියන්නේ C sharp. C sharp chord එක. එතකොට අපිට ඊළඟට තියෙන්නේ E flat chord එක මොකක්ද කියන එක. E flat. E flat එකේ අපි එතකොට බලමු 1-5-8 ෆෝමියුලා එක දාලා කොහොමද E flat හැදෙන්නේ කියලා. E flat කියන්නේ 1. ඊට පස්සේ 5 කියන්නේ 1 2 3 4 5. ඒ කියන්නේ G 6 7 8. B flat ඒ කියන්නේ E flat G B flat කියන්නේ E flat chord එක. E flat chord එක කියන්නේ A flat G B flat. ඊට පස්සේ අපිට තියෙන්නේ F sharp chord එක. F sharp chord එකේ අපි බලමු 1-5-8 දාලා. එතකොට 1 කියන්නේ F sharp 1 2 3 4 5 6 7 8 C sharp. එතකොට F sharp B flat C sharp කියන්නේ F sharp chord එක. F sharp B flat C sharp කියන්නේ F sharp chord එක. එතකොට ඊළඟට තියෙන්නේ A flat chord එක. A flat chord එකට අපි 1-5-8 දාලා බලමු. A flat chord එකේ ඔන්න A flat එකට 1 2 3 4 5 6 7 8. එතකොට A flat C E flat. A flat C E flat කියන්නේ A flat chord එක. A flat C E flat. එතකොට B flat chord එක තමයි අපිට අන්තිමටම හොයන්න තියෙන්නේ. අපි 1-5-8 කියන ෆෝමියුලා එක දාලා බලමු.
B flat 1 2 3 4 5 D 6 7 8 F B flat D F B flat D F ඔය විදිහට තමයි B flat chord එක හැදෙන්නේ. ඉතින් ඔයගලන්ට ගොඩක් ලේසි. 1 5 8 කියන ෆෝමියුලා එක දැම්මන් පස්සේ ඔයගලන්ට sharp and flat කියන chords ටික හොයාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ chords ටික හැදෙන්නේ. මම හිතනවා අද දවසේ ඔයගලන්ට ගොඩක් ලේසි වෙන්නේ නැති කියලා මේ විදිහට chords ටික හොයාගන්න. ඉතින් ඔය විදිහට තමයි C sharp, E flat, F sharp, A flat, B flat මේ chords පහ හැදෙන්නේ ඔය විදිහට. major chords හදන ෆෝමියුලා එකම තමයි මේ chords පහටත් එන්නේ. ඉතින් ඔයගලන්ට මේ chords පහ ලේසි, හරිම ලේසි. ඒ කියන්නේ C sharp කියව ගමන් දන්නවා. E flat කියපු ගමන් දන්නවා. F sharp chord එක මොකද්ද? A flat chord එක මොකද්ද? B flat chord එක මොකද්ද කියන එක දැන් දන්නවා. එතකොට මේ chords තමයි ගොඩාක් එන්නේ සින්දු ප්ලේ කරද්දී. දැන් සින්දුවකට යන්න කලින් මම මේක මේ හැම දෙයක් ගැනම කියලා දෙන්නේ. එතකොට දැන් මුල් ලෙව අමතක කරන්න එපා. දැන් මේවත් එක්ක යද්දී මුලින් ආයිත් ඕගොල්ලන් දවසට කොහොම හරි පැයක් හරි දෙකක් හරි අරගෙන සරිගම් පද නිසා ප්ලේ කරන්න. මේ අත් වලින් දකුණු අතින් කොහොමද අර මන් දුන්නේ අභ්‍යාස. මොකද මේ ටික පුරුදු වෙද්දී නැත්නම් ඒ ටික අමතක වෙලා යනවා. ඒකින්ද හැමතිස්සෙම මේක දවසට අඩුම පැය භාගයක්වත් ප්ලේ කරන්න. ඊට පස්සේ chords ටික මතක් කරගන්න. මේජර් chord එක ගෙදර කාට හරි, ඒ කියන්නේ කාට හරි සහෝදරයෙක්ට හරි කියන්න C D F G ඈත ඉඳන් කියන්න ඔයා ඒවෙන් C කියපු ගමන් C, ඊට පස්සේ එක දිගට නෙමෙයි. ඒ අතරමැදින් F කියපු ගමන් ආයිත් F, ඊට පස්සේ G කියපු ගමන් G. ඒ විදිහට chords ටික අල්ලලා බලන්න ඔයාලට පුළුවන් ද කියන එක ටක් ගාලා අල්ලන්න. ඒ කියන්නේ මේකත් අර මේ සරිගම් පද නිසා වගේ C D F G පොලිමට නෙමේ සින්දු වල තියෙන්නේ. ඒ හින්දා C B A C minor G minor A flat ඔය වගේ තනින් තන chords ඔයාට කියනකොටම ඒ chord එක අල්ලන්න පුළුවන් නම් ඔයා හොඳට practice වෙලා තියෙන්නේ. ඒ විදිහට practice වෙන්න, ඒ විදිහට කරොත් ඔයාට ඉක්මනටම play කරන්න, වාදනය කරන්න හැකියාව ලැබෙනවා. I think ඒ හැකියාව ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම යාළුවන්ට වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේ වගේ වැඩසටහනකින් අපි ඊළඟ දවසෙත් හම්බෙමු.